ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම eketha YouTube channel එකට. අපේ Python වීඩියෝ පාඩම් මාලාවේ 34 වෙනි වීඩියෝ එකත් එක තමයි ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පුනර්කරණ සම්බන්ධව ටිකක් වැදගත් කාරණාවක්. ඒ තමයි අපි මෙච්චර දවසක් කතා කළ වීඩියෝස් වල පුනර්කරණයන් සිද්ධ වෙන්නේ යම්කිසි පරාසයක් ඇතුළත. ඒ කියන්නේ 0 ඉඳන් 10 වෙනකන් 0 ඉඳන් 100 වෙනකන් සමහර විට 0 ඉඳන් 100 වෙනකන් දෙකෙන් දෙකට. ඒ කියන්නේ ස්ටෙප් බයි ස්ටෙප් එක ඩබල් වෙලා යනවා. එහෙම නැත්නම් 100 ඉඳන් 0 වෙනකන් ඔන්න ඔය වගේ පරාසයක් පදනම් කරගෙන තමයි මෙච්චර දවසක් අපි ඉගෙන ගත්තු පුනර්කරණයක් සිද්ධ වුණේ. එහෙම නැත්නම් ඊට පස්සේ අපි ඉගෙන ගත්තා ලිස්ට් එකක් ඇතුලේ කොහොමද for loop එකක් යවන්නේ. එහෙම නැත්නම් string එකක් ඇතුලේ කොහොමද for loop එකක් යවන්නේ. අන්න ඒ වගේ එතනක් තියෙන ඇත්තම පරාසයක් තමයි. දැන් hello කියන වචනේ ගත්තොත් එතනත් HELLO. එතනත් ඒ පරාසය ඇතුළත තමයි for loop එක වැඩ කරේ. ඉතින් මේ වීඩියෝස් ගැන අයිඩියා එකක් නැත්නම් මේව ඔයාලා බැලුවේ නැත්නම් මම පහළ description එකේ link දාලා තියෙනවා අනිවාර්යයෙන් මේව බලන්න. අද අපි කතා කරන්න යන්නේ අපිට මෙන්න මෙහෙම නිශ්චිතව පරාසයක් කියන්න බැරි user input එකක් මත රඳා පවතින පුනර්කරණයක් ගැන. අපි මේක ගැන සම්පූර්ණව කතා කරනවා. මෙතෙන්දි සිද්ධ වෙන දේ තමයි user input එක user ඇතුළත් කරන input එක දිහා බලලා තමයි පුනර්කරණය වැඩ කරන්නේ. හරි. අපි හිමීට මේක ගැලීම් සටහනෙන් තේරුම් ගමු. ගැලීම් සටහනෙන් පස්සේ අපි try කරමු Python code වලින් මේක run කරන්න. මුලින්ම බලන්න ගැලීම් සටහන start වෙනවා සාමාන්‍ය විදිහට. සාමාන්‍ය විදිහට ස්ටාර්ට් වෙලා ඊට පස්සේ මුලින්ම කරන දේ තමයි යූසර්ගෙන් ඉන්පුට් එකක් අරගන්න. නම් කියලා වේරියබල් එකකට num number කියන වේරියබල් එකට යූසර්ගෙන් ඉන්පුට් එකක් අරගන්නවා. ඊට පස්සේ මේ නම් කියන වේරියබල් එක එහෙම නැත්නම් මේ යූසර් ඉන්පුට් කරපු වේරියබල් එක බිඳුවට වඩා විශාලද කියලා මෙතෙන්දි බලනවා. මේක තමයි වැදගත්ම දේ. බලන්න මෙතන කන්ඩිෂන් එක ඒ කියන්නේ කොන්දේසියෙන් සලකා බලන්නේ අපේ යූසර්ගේ ඉන්පුට් එක. අන්න ඒකයි මම කිව්වේ. මෙතකොට මේ ලූප් එක වැඩ කරන මෙන්න මේ කොන්දේසිය ඇත්තරම සලකා බලන්නේ යූසර්ගේ ඉන්පුට් එක. ඒ කියන්නේ යූසර් ඉන්පුට් කරන data එක මත යූසර් ඉන්පුට් කරන දත්තය මත මේ සම්පූර්ණ ලූප් එක රඳා පවතිනවා කියන එක. හරි. අපි මේක තේරුම් ගමු හිමීට. මෙයා මෙතෙන්දි අහනවා යූසර් ඇතුළත් කරන සංඛ්‍යාව බිඳුවට වඩා විශාලද කියලා. යූසර් බිඳුවට වඩා විශාල සංඛ්‍යාවක් ඇතුළත් කළොත් ඒ කියන්නේ yes වුණොත් ඒ කියන්නේ මෙන්න මේ පැත්තට යනවා. මේ පැත්තට ගිහිල්ලා බලන්න එයා output කරනවා your number is කියලා යූසර් ඇතුළත් කරපු සංඛ්‍යාව output කරනවා. output කරලි වෙලා විශේෂම දෙයක් වෙනවා. ඒ තමයි ආයවතාවක් මෙයා ඉන්පුට් එකක් අරගන්නවා. output කරලි වෙලා විශේෂම දෙයක් වෙනවා. ඒ තමයි මෙයා ආයවතාවක් ඉන්පුට් එකක් අරගන්නවා. ඒ ඉන්පුට් එක ගන්න මෙතන පහලින්. හරිද? ඒ ඉන්පුට් එක මෙතන පහලින් අරගන්නවා. ඒ කියන්නේ ඒ ඉන්පුට් එකෙන් ආයවතාව සංඛ්‍යාවක් ඇතුළත් කරාම ඒ සංඛ්‍යාව මෙතනින් අරගෙන මෙයා මෙතෙන්ට නැවතත් කොන්දේසි සලකා බලන්න එනවා. එතකොට මේ සංඛ්‍යාව දැන් අලුතෙන් ඇතුළත් පළවෙනියටම ඇතුළත් කරපු සංඛ්‍යාව නෙවෙයි මෙයා ඊට පස්සුව ඇතුළත් කරපු සංඛ්‍යාව තමයි දැන් මෙතනින් සලකා බලන්නේ. ඒ සංඛ්‍යාව, ඒ කියන්නේ දෙවෙනියට ඇතුළත් කළ සංඛ්‍යාව බිඳුවට වඩා විශාලද කියලා බලනවා. විශාල නම් yes පැත්තට එනවා. බිඳුවට වඩා ඊට පස්සේ yes පැත්තට ආවට පස්සේ your number is කියලා අලුතෙන් ආයේ අර ඒ දෙවෙනියට ඇතුළත් කළ සංඛ්‍යාව ප්‍රතිදානය කරනවා. ඊට පස්සේ නැවත වතාවක් ආයේ අලුතෙන් සංඛ්‍යාවක් ආදානය කරනවා. බලන්න එතන ලූප් එකේදීම නැවත සංඛ්‍යාවක් ආදානය කර ගැනීම සිද්ධ කරනවා. ආයේ ඉන්පුට් එකක් ගන්නවා. මේ ගන්න ඉන්පුට් එක මත තමයි ඊළඟට ලූප් එකට තීරණය වෙන්නේ. ඊළඟට ලූප් එකට මේ මුඩින් ගිහිල්ලා චෙක් කරද්දී ආයේ මෙයා ඇතුළත් කරපු ඉන්පුට් එක බිඳුවට වඩා විශාල නම් කිසි ප්‍රශ්නයක් නැහැ. නැවත වතාවක් පහළට එනවා. පහළට ඇවිල්ලා නැවතත් මේක අවුට්පුට් වෙලා ආයෙ වතාවක් කලින් වගේම ලූප් එක ඇතුලේ තව වතාවක් ඉන්පුට් එකක් අරගන්නවා. ඉතින් මේ ඉන්පුට් එකත් එක්ක ආයෙ උඩට යනවා. ආයෙ මේක චෙක් කරනවා. ඒ ඉන්පුට් එක බිඳුවට වඩා විශාල නම් පල්ලෙහාට ඇවිල්ලා දිගටම මේ ලූප් එක ක්‍රියාත්මක වෙනවා. ඔයාලට තේරෙනවද? මෙතන තියෙන වැදගත්ම දේ තමයි මෙන්න මේකෙදි මේ ලූප් එක ඇතුළේදී නැවතත් මෙයාගෙන් ඉන්පුට් එක අරගන්නවා. හරිද? ලූප් එක ක්‍රියාත්මක වෙනවා. මුලින්ම ලූප් එකේ ක්‍රියාත්මක වෙන කලින් ඉන්පුට් එකක් ගත්තා. ඊට පසුව මෙයා සලකා බලනවා හැම වෙලෙම මේ ඇතුළත් කරන ඉන්පුට් එක බිඳුවට වඩා විශාලද කියලා. බිඳුවට වඩා විශාල නම් මෙයා ඒක print කරලා මෙන්න මේ සංඛ්‍යාව ඇතුළත් කරපු සංඛ්‍යාව output කරලා ඊට පස්සේ ආයෙ වතාවක් input එකක් අරගන්නවා. එතකොට ඔයාලට තේරෙන්න ඕන දේ තමයි මේ input ගන්න එක බිඳුවට වඩා විශාල සංඛ්‍යාවක් ඇතුළත් කරනකම් මෙයා දිගින් දිගටම කරනවා. උදාහරණයක් විදිහට පටන් ගන්නකොට මෙතෙන්දී අපි 10 කියන නම්බර් එක ඇතුළත් කරා. හරි ඒක බිඳුවට වඩා විශාලයිනේ. බිඳුවට වඩා විශාල නිසා එයා ඒක print කරලා 10 කියන එක print කරලා ආයෙ වතාවක් සංඛ්‍යාවක් ඇතුළත් කරන්න කියලා කියනවා.
ඊට පස්සේ අපි හිතමු අපි 5 කියන සංඛ්‍යාව ඇතුළත් කරනවා. ඒකත් බිඳුවට වඩා විශාලයිනේ. ඒක මෙතන කොන්දේසිත තේරෙනවා බිඳුවට වඩා විශාලයි. ඒ නිසා ආයිස් පැත්තට ඇවිල්ලා 5 කියන සංඛ්‍යාවත් ප්‍රතිදානය කරනවා. ඊට පස්සේ නැවත වතාවක් සංඛ්‍යාවක් ආදානය කරනවා කියලා. ඊට පස්සේ අපි කොච්චර මේ විදිහට බිඳුවට වඩා විශාල සංඛ්‍යා දුන්නත් මෙයා කවදාවත් නවතින්නේ නැහැ. දිගින් දිගටම ක්‍රියාත්මක වෙනවා. අපිට 7 15 20 මේ වගේ ඕන තරම් සංඛ්‍යා දෙන්න පුළුවන් බිඳුවට වඩා විශාල සංඛ්‍යා. බිඳුවට වඩා විශාල හැම අවස්ථාවෙදිම මෙයා යස් පැත්තට ඇවිල්ලා නැවත ලූප් එක ක්‍රියාත්මක කරනවා. හැබැයි එක්තරා දවසක මෙයා බිඳුව ආදානය කළොත් මොකද වෙන්නේ? මෙන්න මෙතන කොන්දේසිය අනුව දැන් මෙතන සමාන ලකුණකුත් නැහැ. හරිද? ඒ නිසා මෙයා බිඳුව ආදානය කරොත් එතෙන්දි චෙක් කරනවා බිඳුව විශාලද බිඳුවට වඩා. අන්න දැන් කොන්දේසිය අසත්‍ය වෙනවා. එක්තරා දවසක මෙයා බිඳුව කියන එක ආදානය කළොත් මෙයා බිඳුව කියන එක ආදානය කළොත් එහෙම නැත්නම් ඍණ සංඛ්‍යාවක් ආදානය කළොත් අපි හිතමු ඍණ 5 ඍණ 1 ඒ වගේ ඍණ සංඛ්‍යාවක් ආදානය කළොත් හරි එහෙම නැත්නම් බිඳුව කියන සංඛ්‍යාව ආදානය කළොත් හරි අන්න එතෙන්දී ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් වෙලා යනවා. මෙයා ධන සංඛ්‍යාවක් ආදානය කරනකම් දිගින් දිගටම ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න පටන් ගන්නවා. කවදාවත් මේක නවතින්නේ නැහැ ධන සංඛ්‍යාවක් ආදානය කළොත්. හැබැයි එක්තරා තැනක ඍණ සංඛ්‍යාවක් හරි එහෙම නැත්නම් බිඳුව හරි ආදානය කළොත් අන්න එදාට ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණයෙන්ම නැවතලා ස්ටොප් වෙලා යනවා. හරි මම හිතනවා වැඩේ ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේ ගැලීම් සටහනම අපිට තාම පොඩ්ඩක් සරල කර ගන්න පුළුවන්. මම මේ විදිහට මුලින්ම ගැලීම් සටහන ඇඳලා පෙන්නුවේ ඔයාලට මේක තේරුම් ගන්න පහසු වෙන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. මෙන්න මේ ඉන්පුට් එක මෙතනදී ගන්න නැතුව අපිට පුළුවන් මේ ඊතලය මෙහෙම දාන්නේ නැතුව මෙන්න මෙතෙන්ට අරගෙන යන්න. මේ ඊතලය මෙතෙන්ට අරගෙන යන්න පුළුවන්. එතකොට මෙතෙන්ද ඉන්පුට් එක ගන්නෙ නැහැ. අර පළවෙනි ඉන්පුට් එකම නැවත මෙහෙම අරගන්නවා. මේ විදිහට ඔයාලට ගැලීම් සටහන සරල කරගන්න පුළුවන්. ඒ කියන්නේ ස්ටාර්ට් එකෙන් පටන් ගත්තම ස්ටාර්ට් එකෙන් පටන් අරගෙන ඉන්පුට් එක ගන්නවා. ඉන්පුට් එක ගන්නවා නම්බර් එකට. ඉන්පුට් එක නම්බර් එකට අරගෙන ඔයාලට අවශ්‍ය කන්ඩිෂන් එක මෙතනින් චෙක් කරලා අවුට්පුට් එකක් අවශ්‍ය නම් ඒ විදිහට අවුට්පුට් එකකුත් මෙතන ලබා දීලා ඊට පස්සේ මෙතනදිම ඉන්පුට් එක ගන්න නැතුව අර පළවෙනි ඉන්පුට් එකටම ඔයාලට ආය යන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මොකද ඉන්පුට් එකෙන්නේ ඔක්කොම දේවල් තීරණය වෙන්නේ. මේ පැත්තෙන් අපිට ස්ටොප් කරන්න පුළුවන් අවශ්‍ය නම්. හරිද? එතකොට මෙන්න මේ විදිහට එක ඉන්පුට් එකකින් උනත් කරගන්න පුළුවන් මේ වැඩේ. මම පළවෙනිම මුලින්ම ඕක කියලා දෙන්න ගියේ නැත්තේ ඔයාලට පැටලෙන්න පුළුවන් නිසා මම හිතනවා මුල්ම ගැලීම් සටහන හොඳින් තේරෙන්නේ නැති කියලා. දැන් ඊට පස්සේ මේ ගැලීම් සටහන තේරෙනවා ඇති. කිසිම වෙනසක් නැහැ. වෙනස තමයි මෙතනින් ඉන්පුට් එක අයින් කරලා ඒ වෙනුවට ආයේ පරණ ඉන්පුට් එකේ මේ කියන්නේ අපි කලින්ම ගත්ත ඉන්පුට් එකෙන්ම ඉන්පුට් එකම නැවත ගන්න විදිහට ගැලීම් සටහන නිර්මාණය කරලා තියෙනවා. ඔන්න ඒ කියන්නේ මෙතෙන්ට ඊතලයේ යොදලා තියෙනවා. ස්ටාර්ට් එකෙන් පස්සේ මේ ඉන්පුට් එකට උඩින් මෙන්න මේ ස්ථානෙට ඊතලයේ යොදලා තියෙනවා. එතනින් අපිට ඒ ඉන්පුට් එකම අර කලින් යොදපු ඉන්පුට් එකම නැවත ගන්නවා කියන එක එතනින් අදහස් වෙන්නේ මේ ඉන්පුට් එක අයින් කරලා. මම හිතනවා ඒකත් ඔයාලට තේරෙන්න ඇති කියලා. දැන් අපිට ඔයාලට පොඩි දෙයක් මම මෙතෙන්දි කියන්න ඕනේ. ඒ තමයි මේ ගැලීම් සටහන for loop එකකින් නිර්මාණය කරන්න අමාරුයි. මේව නිර්මාණය කරන්න බෑ කියලා මම කියන්නේ නැහැ. නමුත් for loop එකකින් මේක නිර්මාණය කරන එක ටිකක් සංකීර්ණයි. අපි ඒ වගේ දේවල් හිමීට පස්සේ දවසක බලමු. මේක while loop එකකින් නිර්මාණය කරන්න පුළුවන්. මොකද while loop එකක් කියන්නේ හැම වෙලේම condition එක මත රඳා පවතින එකක්. for loop එකක් කියලා කියන්නේ පරාසයක් මත රඳා පවතින එකක්. දැන් මේ පුනර්කරණයේ පරාසය ගැන අපි දන්නේ නැහැනේ. යූසර්ට ඉඩ තියෙනවා නම් දවස පුරාම ධන සංඛ්‍යා ආදානය කළත් මේක කවදාවත් නතර වෙන්නේ නැහැ. හැබැයි යූසර් පළවෙනි වතාවෙම ඍණ සංඛ්‍යාවක් ආදානය කළොත් අන්න එදාට මේක නතර වෙනවා. ඒ නිසා ඔයාලට තේරෙන්නේ නැති යූසර්ගේ සිතුවිල්ල මත තමයි මේක රඳා පවතින්නේ. කියන්නේ යූසර් හිතුනොත් හැමදාම ධන සංඛ්‍යා ආදානය කරන මේක කවදාවත් නවතින්නේ නැහැ. හැබැයි යූසර් හිතුනොත් තුන්වෙනි සංඛ්‍යාව ඍණ සංඛ්‍යාවක් ආදානය කරන්න ඕන කියලා අන්න එදාට මේක නතර. ඒ නිසා මේක යූසර්ගේ ඉන්පුට් එක මත රඳා පවතින නිසා මේකේ පරාසයක් අපිට හිතා ගන්න අමාරුයි. ඉතින් මේ වගේ ලූප් එකක් for loop එකකින් කරන්න අමාරුයි. බෑක්ම කියලා මම කියන්නේ නැහැ. ඔයාලට try කරලා බලන්න පුළුවන්. නමුත් මම කියන්නේ ටිකක් අමාරුයි. while loop එකක මේකට හොඳටම ගැලපෙනවා. මොකද while loop එක කියලා කියන්නේ කොන්දේසියක් මත රඳා පවතින loop එකක්. ඒලා හැම වෙලේම කොන්දේසියක් තමයි check කරලා බලන්නේ. ඉතින් ඒ වගේ කෙනෙක් ගොඩාක්ම ගැලපෙනවා. අපි දැන් බලමු කොහොමද මේක while loop එකක් භාවිතා කරලා කරන්න කියලා. ඔන්න අපිට his python script එකක් තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේකෙන් අපේ ගැලීම් සටහනින් කතා කරලා වැඩේ කරගන්නේ කියලා. මෙතින් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන මුලින්ම යූසර්ගෙන් ඉන්පුට් එකක් ගන්න ඕන. මේ ඉන්පුට් එක මම n කියන variable එකට අරගන්නවා. n කියන variable එකට අරගන්නවා input කියලා. input කියලා input එකක් අරගන්නවා. මේ input එක ගනිද්දී යූසර් පෙන්වන්න ඕන message එක මම මෙතන වරහන් ඇතුලේ දානවා. උඩුකමා ඇතුලේ දානවා වරහන් ඇතුලේ double quotation උඩුකමා දාලා දානවා enter
a number කියලා. දැන් යූසර් දන්නවා මෙතන සංඛ්‍යාවක් නම්බර් එකක් ආදානය කරන්න ඕන කියලා. හැබැයි මෙහෙම කරලා මදි. ඔයා මේ data එක int එකක් බවට පරිවර්තනය කරගන්නත් ඕන. මෙහෙම කරලා බෑ මේ data එක int එකක් බවට පරිවර්තනය කරගන්න ඕනේ. ඒ නිසා මම int කියලා මෙහෙම දාලා වරහණක් දානවා වරහන් දෙකක් දාගන්නවා මෙතන. මේ ඉන්පුට් ගැනීම සහ data වර්ග කියන එක පරිවර්තනය කිරීම ගැන කලින් වීඩියෝස් මම කරලා තියෙනවා. ඒ වීඩියෝස් බලුව නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න පහළ description එකේ මම link එක දාලා තියෙනවා. මුලින්ම මෙන්න මේ කොටසින් input එක ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ කොටසින් එක int එකක්. ඒ කියන්නේ සංඛ්‍යාවක් බවට පත් කරනවා. මොකද මේ කොටසින් එන්නේ string එකක්. මේ කොටසින් එන්නේ string එකක්. ඒ string එක int එකක් කරලා අපි අරගන්න ඕන. හරි ඊට පස්සුව අපිට පුළුවන් while loop එක දාන්න. while loop එක දාන්න පුළුවන්. while loop එකේ මම අහන්නේ මේ එන n කියන සංඛ්‍යාව user ඇතුළත් කළ n කියන සංඛ්‍යාව විශාලද බිඳුවට වඩා කියලා. ඔව්නේ. මතක ඇති loop එක විශාල නම් බිඳුවට වඩා තමයි loop එක වෙන්නේ. හරිද? ඊට පස්සේ මට පුළුවන් සරලවම print කරගන්න අපේ number එක. number එක print කරද්දී මම පොඩි තව text එකක් එක්කනේ print වෙලා තිබ්බේ. අපි මෙහෙම කියමු your number is කියන පොඩි text එකත් එක්ක තමයි number එක print වෙන්නේ. ඒ නිසා අපි දැන් මෙතෙන්ට මෙන්න මෙහෙම දානවා. එතකොට මෙන්න මේ කොටස print වුණා. print වෙලා ඉවරලා ඊට පස්සේ number එකක් print වෙනවා. හරිද? ඕකේ. ඊට පස්සේ වැදගත්ම දේ තමයි ඔයාලට මතක ඇති ගැලීම් සටහනෙත් මේ දේ තිබ්බා. ඒ තමයි අපි loop එක ඇතුළේදීම නැවත වතාවක් input එකක් අරගන්න ඕන. හරිද? ඒ නිසා මම මේක copy කරලා මෙතනින් දානවා. ඇයි මෙහෙම loop එක ඇතුළේම නැවත වතාවක් input එකක් ගන්න? මොකද loop එක ක්‍රියාත්මක වෙනකොටම මේ රූප එක ක්‍රියාත්මක වෙන්න කලින් මෙයා ඉන්පුට් එකක් ගන්නවා. ඒක හරි. ඒ ගත්ත ඉන්පුට් එක අරගෙන තමයි ලූප් එක ඇතුළට එන්නේ. ඒකත් හරි. එතකොට මෙන්න මේ ඉන්පුට් එක අරගෙන ලූප් එක ඇතුළට එනකොට මෙයා ලූප් පළවෙනිටම දීපු ඉන්පුට් එක මෙතෙන්දි චෙක් කරලා බලන්න පුළුවන්. ඒක හරි. නමුත් ඊට පසුව ලූප් එක ඇතුලේ මෙයා නැවත නැවත ක්‍රියාත්මක වෙද්දි මේ උඩ ලයින් එකට ආයෙ යන්නේ නැහැ. හරිද? ඔයාලා මේ දේ තේරුම් ගන්න ඕන. මොකද ලූප් එක ඇතුලේදී වෙන්නේ මෙයාව කරනවා මෙන්න මේ ලයින්ස් ටික මෙන්න මේ මම highlight කරන ලයින් ටික විතරයි නැවත ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මෙයාට මේ while loop එකට ආයෙ වතාවක් දැන් එකපාරක් මේ while loop එක ක්‍රියාත්මක වෙලා මෙයාත් output වුණාට පස්සේ අපි මෙයා දැම්මේ නැති වුණොත් මම මෙයාව පොඩ්ඩකට අයින් කරලා මෙයාව දැම්මේ නැති වුණොත් while loop එකට ආයෙ වතාවක් උඩ ලයින් එකට ගිහිල්ලා එන්න බෑ. උඩ ලයින් එකට ගිහිල්ලා ආයෙ input එකක් අරන් එන්න බෑ. මොකද loop එක ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ තමන්ගේ ඇතුලේ තියෙන දේවල් ටික තමයි නැවත ක්‍රියාත්මක කරන්නේ. ඒ නිසා loop එක ඇතුළෙම අපි අනිවාර්යෙන් තව වතාවක් input ගන්න ඕන. එතකොට මොකද වෙන්නේ? පළවෙනි input එක මෙයා මෙතනින් එළියෙන් ගන්නවා. එළියෙන් අරගෙන loop එකේ පළවෙනියටම කොන්දේසිය අර මුලින්ම ගත්තු මේ input එකෙන් check කරනවා. ඒ input එක check කරනවා. හැබැයි ඊට පස්සේ වතාවේ loop එක ඇතුළට ඇවිල්ලා මෙයා මේ loop එක ඇතුළට ඇවිල්ලා ආයෙ වතාවක් ඊළඟ වතාවේ කොන්දේසිය check කරන්න නම් මෙයාට තව input එකක් තියෙන්න ඕන. අන්න ඒ input එක තමයි මෙයා මේ අරගන්නේ පහලින්. එතකොට පහලින් මෙතනින් input එකක් ගත්තා. ඒ input එක අරගෙන ගිහිල්ලා ඊළඟ වතාවේ while loop එක check කරලා බලනවා. ඒ input එක true නම් ආයෙ වතාවක් ඇතුළට ඇවිල්ලා මේ print එක වෙනවා. print එක වෙලා ආයෙ වතාවක් අලුතෙන් තවත් input එකක් ගන්නවා. ඒ ගත්ත input එකත් එක්ක මෙහෙම උඩට ගිහිල්ලා while loop එක ආයෙ check කරනවා. ආයෙ වතාවක් true නම් ඇතුළට ඇවිල්ලා ආයෙත් අන්තිමට input එකක් ගන්නවා. ඒ input එකත් එක්ක ආයෙ උඩට ගිහිල්ලා while loop එක check කරනවා. ඔන්න ඔය round එක තමයි වෙන්නේ. while loop එක check කරා, loop එකේ condition එක check කරා, ඇතුළේ තියෙන දේවල් ක්‍රියාත්මක වුණා. ආයෙ condition එක check කරා, ඇතුළේ තියෙන දේවල් ක්‍රියාත්මක වුණා. ඔන්න ඔහොම round එකක් තමයි මෙයා දිගින් දිගටම යන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම loop එකේ අගද loop එකේ අන්තිමට අපි නැවත වතාවක් input එකක් ගන්න ඕන මෙතෙන්දී. වායේ දේ ගැන සැලකිලිමත් වෙන්න. නමුත් ඔයාලට අපි කිව්වා කලින් වතාවේදී අපිට අවශ්‍ය නම් මේක කෙටි කරගන්න පුළුවන් කියලා මතකද? අපිට ගැලීම් සටහන අවශ්‍ය නම් කෙටි කරගන්න පුළුවන් මේ input එක අයින් කරලා මේ input එක ආයෙ මෙතනින්ම අරගෙන ගැලීම් සටහන කෙටි කරගන්න පුළුවන් කියලා කිව්වා. එතකොට මේ input එක අවශ්‍ය නැහැ. මෙතනින්ම නැවතත් මේ ඊතලය මෙන්න මෙතෙන්ට සම්බන්ධ කරලා අපිට මේ input එකම නැවත අරගෙන ඉන්න පුළුවන්. නමුත් ඒක ගැලපෙන් ඒක අපේ Python code එකක් ඇතුලේ ඒක කරන්න බෑ. මොකද Python code එකේ එහෙම අපිට මෙතෙන්ට ආයෙ ගමන් කිරීමේ හැකියාවක් නැහැ. මේ loop එක ඇතුලේම තමයි ඔක්කොම වැඩ ටික කරගන්න ඕනේ. ඒ නිසා loop එක ආග නැවතත් input එකක් අරගන්න ඕන. මේ දේ හොඳින් මතකයේ තියාගන්න ඔයාලා. හරි. ඔන්න එහෙනම් අපි loop එක ලියලා ඉවරයි. දැන් අපි බලමු මේක run කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඔන්න අපිට අපෙන් අහනවා number එකක් enter a number කියලා. මම 5 කියන සංඛ්‍යාව ආදානය කරනවා. your number is 5 කියලා ආයෙ වතාවක් enter number කරනවා. අන්න බලන්න. මම මෙතන 8 කියන number එක ඇතුළත් කරලා your number is 8 කියලා ආයෙ වතාවක්
සංඛ්‍යාවක් අහනවා. මේ විදිහට මම දන්න සංඛ්‍යා, ඒ කියන්නේ බිංදුවට වඩා විශාල සංඛ්‍යා කොච්චර වතාවක් ඇතුළත් කළත් මෙයා නැවත නැවත මේ ලූප් එක අහනවා. නැවත නැවත මේ ලූප් එක මෙම අහනවා. කොච්චර සංඛ්‍යාව මෙයා ඇතුළත් කරත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙයා ඕන තරම් මේක ක්‍රියාත්මක වෙනවා. හැබැයි මම බිංදුව ඇතුළත් කළොත් අන්න එතෙන්දී අපේ කන්ඩිෂන් එකට අසත්‍ය වෙනවනේ. බිංදුව ඇතුළත් කළා බලමු. අන්න අපේ ප්‍රෝග්‍රෑම් එක නතර වුණා. හරිද? දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක නතර වෙලා තියෙන්නේ. හරිද? බිංදුව ඇතුළත් කළ ගමන් මොකුත් your number is කියලා කිසි දෙයක් පෙන්වන්නේ නැහැ. කෙලින්ම අපේ ප්‍රෝග්‍රෑම් එක දැන් මෙයා නතර වෙලා තියෙන්නේ. හරිද? අපි ආයෙ වතාවක් try කරලා බලමු මේක. මම ආයෙ run කරනවා. ඔන්න අපෙන් මෙතන ක්‍රියාත්මක වෙනවා. දැන් enter a number කියලා තියෙනවා. මම නැවතත් අර කලින් වගේම ධන සංඛ්‍යා දෙනවා. ඔයාලට පේන ඇති ඒව වැඩ කරනවා. හැබැයි මම ඍණ සංඛ්‍යාවක් දෙන්නොත් ඍණ 10 කියන සංඛ්‍යාව දුන්නොත් අර වගේම ප්‍රෝග්‍රෑම් එක දැන් නතර වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මේක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ලූප් සම්බන්ධ ගොඩාක් වැදගත් දෙයක් තමයි අපි කතා කරේ. මේ ලූප් එක යූසර්ගේ ඉන්පුට් එකක් මත තමයි සම්පූර්ණයෙන්ම රඳා පවතින්නේ. ඒක ගොඩාක් වැදගත් වෙයි ඔයාලට ඉදිරි ප්‍රෝග්‍රෑම් ලියද්දී. ඉතින් මම විශ්වාස කරනවා ඔන්න හොඳ අයිඩියා එකක් අද මේ වීඩියෝ එකෙන් ලැබෙන්නේ නැති කියලා. කොහොම වුණත් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳට ලයික් කරන්න, ඒ වගේම යාළුවොත් එක්කත් අනිවාර්යයෙන්ම ෂෙයා කරගන්න. ඊළඟ වීඩියෝස් වලින් හමු වෙමු. අපේ channel එක subscribe කරලා ඉන්න. අපේ social media වල links තියෙනවා පහළ description එකේ. ඒවත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම අයේෂ් eketha YouTube channel එක වෙනුවෙන්.